නමෝ බුද්දාය. ඉතින් ඔයාලට අදත් මම ආයුෂ බෝ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ ඔයාලා දකින්න ගෙවුණු සඳ දවසක්. ඒ කියන්නේ ආරයට අගෝස්තු මාසයේ 7 වෙනිදා. ඔන්න ඉතින් මම මේ ලෑස්ති වෙනදා රැට ඉක්මනින්ම ඔයා ගන්න කියලා. ඉතින් ඔන්න මම ඉස්සෙල්ලම හදන්න ගත්ත මේ කෙහෙල් මොය එක. ඉතින් මම දැන් කෙහෙල් මොය එක දෙකට පළලා මේ විදියට සුද්ධ කරගන්නවා. අර ඒක ඇතුලේ තියෙන රේණු මම වෙනම අයින් කරනවා. ඉතින් මම මේ හට්ටියට නොන ටිකකුයි කහ ටිකකුයි දාගෙන තමයි තියෙන්නේ. එතකොට ඒ කෙහෙල් මොයගේ කහට පෙපෙන එක අඩු වෙනවනේ. ඒ නිසා තමයි මම ඒකට කහයි නොන ටිකක් දාගත්තේ. ඔන්න ඉතින් මම දැන් කෙහෙල් මොය එකක් සොද්ද කරගෙන ඉවරයි. අර රේණු ටිකත් අයින් කරලා ආපහු ලෑල්ලත් හොදගෙනම ආවා. ඉතින් මම මේ කහයි නොන ඉවල තියෙන කෙහෙල් මොය එක අයිච් චුට්ටක් ඇල්වතුරෙන් හොදගන්නවා. එහෙම හොදගෙන ඇවිල්ලා මම ඊට පස්සේ තායයකට කහ ටිකක් විතරක් දානවා. මොකද එතකොට මං කපන අතරතුරේදී ඒක කහට අල්ලන්නේ නැති වෙන්න. ඉතින් ඔයාලගේ දැනුමට තමයි මං චෝටි දෙයක් කියන්නේද? ඇත්තටම මේ කෙහෙල් මොය කියන්නේ යකඩ බහුල ආහාරයක්. ඉතින් අපිට කෙහෙල් මොය නිතරම වගේම කන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒ වගේම තමයි මං ගොඩක් ආසෙලවලුවක් තමයි මේ කෙහෙල් මොය කියන්නේ. ඉතින් කෙහෙල් මොය එක හොඳටම හදන්න මගේ ආච්චි. ඒ විදිහට නම් මට හදන්න තේරෙන්නේ නැහැ. ආච්චි එක මාර රසට හදනවා. ඉතින් ඒ රස මට තාමත් මතකයි. ඇත්තටම ඒකත් එක්කත් බත්තික ඔක්කොම කන්න පුළුවන්. ඉතින් අන්න මම දැන් කතාවෙන් කතාව කෙහෙල් මොය එක හීනෙට ලියාගෙන ඉවරයි. මේ ලෑස්ති වෙන්න ලෝණු සුදු ලෝණු කරපිංච ඒ දේවල් දාන්න. අද මං කලින්ම මේ දේවල් සුද්ධ කරගෙන තියාගත්තා. එතකොට මං හිතුවා ඒක ලේසියි කියලා. ඉතින් අපි ඇත්තටම ගොඩක් වෙලාවට රැට කන්න බත් රොටි ඒ ජාති කනවා දැන් නම් ගොඩක් අඩුයි. මොකද ඒවයි මට ගැස්ට්‍රයිටිස් ආපු නිසා. ඒ නිසා ඉතින් දැන් රැට බත් ටිකක් වෙලා ඒකෙන් චුට්ටක් කනවා. අපි අපේ ගෙදර ඉන්න කාලෙත් ගොඩක් වෙලාවට රැට කෑවේ බත් තමයි. කඩෙන් ගත්තෙම නෑ කිසි දෙයක්. ඉතින් ඒ කාලෙත් මං ඔෆිස් ගිහිල්ලා ඇවිල්ලා කොහොම හරි රැට උයනවා. උයලා හැමෝටම කන්න දුන්නා. ඉතින් දැනුත් එහෙමයි. දැන් නම් ඉතින් මං රස්සාවට යන්නේ. ඒ වුණාට ඉතින් මට බබත් එක්කත් උදේ ඉඳලා මෙඳලා මහන්සිනේ. ඒ වුණාට මං කොහොම හරි රැට උයනවා. මොකද අපි කඩෙන් කන්න ආස නැති නිසා. ඔන්න ඉතින් මං දැන් කෙහෙල් මොයකට කුළුබඩු ටික දාගෙන ඉවරයි. ඊළඟට මං ඒකට තෙල් චුට්ටක් වෙන්න දාගත්තා. ඊට පස්සේ මං ඒක දැන් ලිපෙන් තියන්න තමයි ලෑස්ති වෙන්නේ. වෙනද නම් මම මේකට පොල් කිරි ටිකකුත් එකතු කරනවා. ඒ වුණාට අද මම මේකට පොල් කිරි එකතු කරන්නේ නැහැ. ඉතින් දැන් එතන වැඩේ ඉවර නිසා මං චුට්ටක් ලෑල්ලත් ඔන්න සේදුවා. සවදලා පැන්ට්‍රොප් එකේ තිබ්බ වතුර චුට්ටත් ආපහු රෙදි කෑල්ලකින් පිහදැම්මා. ඔන්න මේ ලෑස්ති වෙන්නේ ඊළඟට වැටකොළු ටික හදන්න කියලා. මේ වැටකොළු එක ගෙනාවේ ගිය සතියේ. බලන්නකො ඉතින් තාමත් ඒක මුකුත් වෙලා නැහැ. හොඳට භාජනයකට දාලා මේ විදිහට පියන වහලා තිබ්බම ඇත්තටම අපිට ගොඩක් කල් එළවලු තියාගන්න පුළුවන්. ඉතින් ඔන්න මම දැන් වැටකොළු එකත් සුද්ධ කරගෙන ආවා. දැන් ඒක කප්පලා ඒකට කුළුබලු ටික දාලා ඒකත් ලිපේ තියන්න තමයි තියෙන්නේ. ඊළඟට මං හදන්න හිතාගෙන ඉන්නේ මාළු එකක්. ඉතින් වැටකොළුවක කපන අතරෙත් මට මේ කෙහෙල් මොය එක බලන්න උනා. මොකද ඒකට තෙල් දාලා නැතිබ්බේ. ඒ නිසා චුට්ටක් අඩේ අල්ලන්න බලනවා. ඉතින් ඒකත් බලන ගමන් තමයි මම දැන් මේ වැටකොළු ටික කපාගත්තේ. ඉතින් මේ දැම්ම ඒකට ලෝණ සුදු ලෝණ කරපිංච. ඊළඟට ඒකට මං කුළුබඩු ටික තමයි මේ එකතු කරන්න යන්නේ. ඉතින් අදත් ඔයාලා දැක්කද අපේ චෝටි බබා මෙතනින් අදත් යෝගට් එකක් තියලා ගිහිල්ලා. එයා හිතන්නේ ඉතින් මේ උදේ කියලානේ. එයාට ඉතින් ඒ යෝගට් එක කන්න ඕන නිසාලු එයා එහෙම තියන්නේ. දැන් නම් ඉතින් මගේ කෙහෙල් මොය එකත් ලෑස්ති. ඉතින් මම ඉස්සෙල්ලම පැන්ඩි ටොප් එකට දරනවාක් තියලා ඒකත් ඔන්න එතනින් තිබ්බා. ඔන්න දැන් තමයි මම මේ වැටකොළුව එක ලිපේ තියන්න යන්නේ. ඉතින් මම වෙනද මේ වැටකොළු වලට වතුර එකතු කරන්නේ නැහැ. මොකද එතකොට අපි විතරනේ කෑවේ. ඒ වුණාට දැන් මේ මං උයන කෑමම තමයි අපේ චූටි බබත් කන්නේ. මං චූටි බබාට කියලා වෙනම උයන්නේ නැහැ. ඒ නිසා මං අද වැටකොළු එකට වතුර ටිකක් දාලා තමයි ලිපේ තිබ්බේ. ඊළඟට මං කිව්වනේ මාළු එක හදාගන්න කියලා. ඉතින් මට හිතුණා ඊට කලින් මේ මැල්ලුම හදලා ඉන්න ඕනේ කියලා. ඉතින් මට මේ ගෝවකුර ටික හස්බන්ඩ් කඩලා දොන්න ගියේ සෙනසුරාදා. එදා ඉතින් අපිට කන්න ගොඩක් වැඩිය තිබ්බ ගෝවකොළ. මං ඒ නිසා ටිකක් මේ විදිහට අරන් තිබ්බා. ඇත්තට මේක මොකොත් දෙලා තිබ්බේ නෑ. ඉතින් අද මං හදන්නේ මේ ගෝවකොළ මැල්ලුම. කහලුණු පොල් දාලා ඒක තමයි අද මං හදන්නේ. ඔන්න ඉතින් දැන් ගෝවකොළ ටිකත් මං හීනියට ලියාගෙන ඉවරයි.
ඉතින් අද උදේ උයද්දි ගද්දි ඉතුරු වෙන ලුණු කෑල්ල තිබ්බා. මම ඒක මේ විදිහට මාජරින් කප් එකක දාලා තිබ්බේ. ඉතින් ඒක මට අමතක වෙලා තිබ්බ ඇත්තටම. ඒ නිසා මම මේ ගෝවා කොළ මැල්ලුමට ඒකත් ලියලා දැම්මා. ඔන්න ඉතින් දැන් තමයි මම කහයි ලුණුයි ටිකක් දැම්මේ. ඉතින් මම ඒකට හස්බන්ඩ් පොල් ගාලා දුන්නම මැල්ලුම හදා ගන්න කියලා පැත්තකින් තිබ්බා. ඔන්න දැන් තමයි මම මාළු ටික හදන්නේ. මේ බබාට ගෙන තලපත් මාළු. ඉතින් මට අද හිතුණා අපිටත් එක්කම මාළු ටිකක් හැදුවොත් හොඳයි කියලා. අපේ ජෝටි බබාට ඉතින් තාම මිරිස් ගොඩක් ගන්න බෑනේ. ඇත්තටම මේ කාලෙදි මිරිස් දෙන්නත් හොඳ නෑ. මොකද බඩවැල්වල තුවාල ආවොත් එයාලට ගොඩක් අමාරු වෙන නිසා. ඉතින් ඒ නිසා මම මිරිස් චූට්ටක් තමයි මේ හැම එළවලුවකටම දාන්නේ. ඉතින් මේ මාළුවක හැදුවම මං ඔයලා ඉවරයි. ඒ නිසා මං අර කරපිංච භාජනේ තාපා ෆ්‍රිජ් එකෙන් තිබ්බා. ඊළඟට ලෑල්ලයි පිහියත් හොදලා ඒව තියන්න ඕන තැන්වලිනුත් තිබ්බා. ඊළඟට මම ලෑස්ති වෙන්න මෙන්න මේ මගේ කුළුබඩු බෝතල් ටික හොඳට පිහදාගන්න. ඉතින් ඇත්තටම මං කුළුබඩු බෝතල් ටික හොඳට පිහදාලා තමයි ආපහු ලාච්චුට දාන්නේ. මොකද අපි දන්නෙම නැතුව අත්වලින් වතුරත් එක්ක ඒ වල්ලනවනේ. එතකොට තමයි ඒ මෝඩිය මලකඩ කන්නේ. ඉතින් ඒ කෝකටත් හොඳයි හොඳට පිහදාලා ඒ බෝතල් ටික තිබ්බම. ඇත්තටම තාම මගේ එක බෝතලයක්වත් මලකඩ කාලා නැහැ. අන්න ඔහම තමයි මං හැම බෝතලයක්ම ඔයලා යවරුණාම පිහදාලා ලාච්චුවට දාන්නේ. ඉතින් තාමත් එදා ගත්තා වගේ අලුත් පිටම තියෙනවා. ඔන්න ඉතින් ඒ වැඩෙන් පස්සේ මං ආවේ තව පොඩි වැඩක් කරන්න. හස්බන්ඩ් ගිය සතියේ සෙනසුරාදා මේ අපේ ඇඹරැල්ල ගහෙන් ඇඹරැල්ල ගෙඩි ටිකක් කැඩුවා. ඉතින් ඒව පැහිලලු තිබ්බේ. මම දැන් මේ කරන්නේ ඒ ටික මේ බෝතලෙට දාලා හොඳට තියන එක. මොකද මේකෙනේ අර වැටකොළ ටික තිබ්බේ. ඉතින් දැන් ඒක මං ඉව නිසා ඒ බෝතලේ හිස් වුණා. ඉතින් ඇඹරැල්ල ටික එළිය තියනට වැඩිය හොඳයිනේ මේ විදිහට මෝඩියක් තියෙන එකකට දාලා වහලා තියන එක. එතකොට අපිට ඕන කාලයක් තියාගන්න පුළුවන්. ඒ නිසා තමයි මම මේක මේ විදිහට බෝතලෙට දාලා වහලා තිබ්බේ. දැන් ඉතින් මේ හදන්නේ ඒ ටික ෆ්‍රිජ් එකෙන් තියාගන්න කියලා. ඔන්න ඉතින් ඒ අතරදී හස්බන්ඩ් මට පොල් ටිකක් ගාලා දුන්නා. දැන් ඉතින් අර මං ගෝවා කොළ මැල්ලුමට පොල් ටිකකුත් එකතු කරා. ඊළඟට මට පොල් කිරි ටික දාන්න තියෙන වැටකොළුවකටයි මාළුවකටයි. ඉතින් මං ඒකට දාන්න තමයි මේ පොල් කිරි ටික මිරිකගන්නේ. ඉතින් මේ වෙනකොට වැටකොළු එකත් හිඳිලා තමයි තිබ්බේ හොඳටම. මම ඉතින් දැන් ඒකට මේ උකු පොල් කිරි ටිකක් එකතු කරා. ඉතින් ඊට පස්සේ මම ඒ වැටකොළු ටික හොඳට චුට්ටක් උතරන්න දීලා මේ විදිහට බාගන්නවා. මම ඉතින් ඒක බාන්නත් ඕන කරන දරනුව මේ විදිහට මෙතනින් තියාගත්තා. ඔන්න ඉතින් දැන් අපේ වැටකොළු එකත් ලෑස්ති. ඒ වගේම කෙහෙල් මුව එකත් හරි. මම මේ කරන්නේ අර මැල්ලුම චුට්ටක් මලව ගන්න එක. ඉතින් මට මෙතනදිත් මැල්ලුන් ටික වෙන භාජනයකට දාගන්න අමතකුණා. ඉතින් මට ඒක නාගේ කෙනෙකුත් කියලා තිබ්බා. ඔන්න ඉතින් මං ඊළඟට ආවා ගෙවල් අස් කරලා අතු ගන්න කියලා. ඉතින් දැන්නම් ටිකක් රෑවෙලා ඒ වුණාට ගෙදර අපිරිසිදුවට තියෙන්න මට බෑ. ඇත්තටම මට ඒක බලන් ඉන්නත් බෑ. ඒ නිසා තමයි මං මේ විදිහට හොඳට ගෙවල් දරවල් අස් කරලා හවසටත් අතු ගන්න. ඒ වගේම මං උදේටත් මේ විදිහට මස් කරලා අතු ගන්නවා. ඉතින් මං අතු ගන්න අතරද චූටි බබයි තාත්ති මේ විදිහට තමයි සෙල්ලම් කරන්නේ. තාම ඉතින් චූටි බබාව හොදලත් නැහැ. ඊට පස්සේ ඉතින් එයාව ඇඟ සෝදවන්නත් ඕනේ. ඉතින් මේ වල දකින්නේ අපි තුන්දෙනාම ඇඟ සෝදලා අද බුදුන් වන්දනා කරා. මං ඉතින් කලිනුත් කිව්වනේ මට මේ දවස් ටිකේම ගැස්ට්‍රයිටිස් හොඳටම වැඩි වෙලා තිබ්බේ. ඒ නිසා මං බබාට කවන්න කලින් මම කෑවා. ඉතින් මං මේ දවස් ටිකේම කරේ එහෙම තමයි. මොකද චූටි බබාට කවලිවරෙන්නේ ගොඩක් වෙලා යන නිසා. ඔන්න ඊළඟට තමයි හස්බන්ඩ්ගේ කෑම එකයි චූටි බබාටයි කෑම බෙදුවේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මගේ සඳුදා රෑ කෑම වේලක හැදුනේ. ඉතින් ඊට පස්සේ මං චූටි බබාටත් කවලිවරලා මේ ආව එයාගේ ඇඳුම් ටික අයන් කරන්න කියලා. දැන් නම් ඉතින් ඇඳුම් ටික අයන් කළා ඉවරයි. මම මේ ඒවා ටික එයාගේ අල්මාරියේ එයාට නියමිත කොටසෙන් පිළිවෙලට තියනවා. ඉතින් මම මේ විදිහට තමයි මගේ චූටි බබාගේ අල්මාරියේ එයාට නියමිත කොටස හදලා තියෙන්නේ. ඒ මට ගන්න පහසු වෙන්න හා ඕනම කෙනෙකුට ඒක හොයාගන්න පුළුවන් වෙන්න. ඉතින් මං තාමත් මගේ චූටි බබාගේ මූණ පිහින්න එයා පොඩි කාලේ අඳපු මේ නැපිස්සල. මං ඒවත් හොඳට හැමදාම සෝදලා අයන් කළා මේ විදිහට තමයි නමලා තියන්නේ. Thank you.
ඉතින් මම මේ උඩින් යාලා තියෙන මගේ චූටි බබා ගමනට යද්දී අඳින ඇඳුම්. මේ යටින් තියෙන එයා ගෙදරට අඳින ඇඳුම් ටික. ඉතින් මම ඔහම තමයි මගේ චූටි බබාගේ අල්මාරිය සංවිධානය කරගෙන තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මං ආවේ හස්බන්ඩ් හෙට වැඩට යන්න ඕන ෂර්ට් එක අයින් කරන්න. ඒකත් ඉතින් දැන් අයින් කළා ඉවරයි. ඒකත් මං මෙතනින් මේ විදිහට තිබ්බා. ඉතින් මං ඒ වැඩේ තියර වෙලා ඊට පස්සේ ආව චුට්ට තේ ටිකක් බොන්න කියලා. දැන් නම් ඉතින් වෙලා වොන්න 12:10ත් වෙලා. මං ඉතින් ගොඩක් කලින්න කෑවේ. ඒ නිසා දැන් බඩගිනි. මං ඉතින් සාලට එනකොට චූටි දුවයි තාත්ති ආයෙත් සෙල්ලම. ඉතින් දැන් මගේ චූටි බබා ඇත්තටම තාත්තිට ගොඩක් ආදරේ. ඉතින් එයා මේ විදිහට තමයි තාත්තිට ආදරේ කරන්නේ. ඉතින් මං දැන් තේ ටිකක් හදාගෙන ඉවරයි. මං ඉතින් චූටි බබා බිව්වොත් කියලා තමයි මෙච්චර ගොඩක් හදාගත්තේ. නැත්තම් ඉතින් මම මේකෙන් චුට්ටයි බොන්නේ. ඉතින් සමහර වෙලාවට මගේ චූටි බබාත් මම මෙහෙම තේ බොද්දි ඉල්ලනවා. ඉතින් අදත් එහෙම ඉල්ලුවොත් කියලා හිතලා තමයි මං ඒ විදිහට තේ ටිකක් හදාගත්තේ. ඉස්සර නම් ඉතින් මං ගොඩක් අහට දාලා බිව්වනේ. එහෙත් දැන් මං එහෙම බොන්නේ. කාලයක් මම සුදු කිරි තමයි බිව්වේ. ඒත් ඉතින් දිගටම එහෙම බොන්නත් බෑනේ. ඒ නිසා මං කහට චූට්ටක් වෙන්න දාගන්නවා. ඉතින් තේ ටික බීලා ඉවරලා අපි තුන්දෙනාම ආව බබත් එක්ක චුට්ටක් සෙල්ලම් කරන්න කියලා. ඉතින් එයා දැන් ওই චිත්‍ර අඳින්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් චූටි බබා චිත්‍ර අඳින්න මේ වෝටර් කලර්ස් ටික ගත්තනේ. එයාගේ ඉතින් අතේ ගෑවිලා එක. ඔය දුවල යන්නේ තාත්තිට ගිහින් කියලා එන්න. අනේ ඉතින් දැන් චූටි බබා හදන්න තවත් සෙල්ලමක් කරන්න. ඉතින් අයියයි මායිත් ආව මේ සෙල්ලම කරන්න. මේක අර ෆිෂින් ගේම් එක. අපි චූටි බබාට අලුතෙන් අරන් දුන්න සෙල්ලම් බඩුව. ඉතින් ඔන්න දැන් එයාටත් තේරෙනවා ඒකෙන් මාළු අල්ලන්න. හැබැයි ඉතින් ඇත්තටම මාළු අල්ලන එක පවුනේ. එහෙම හිතනකොට නම් මට මේ සෙල්ලම් බඩුව චුට්ටක් අයින් කරන්නත් හිතෙනවා. ඒ වුණාට ඉතින් හැමදේටම මුල් වෙන්න චේතනාවනේ. ඒ නිසා මං හිතුවා මේක චුටි බබාට සෙල්ලම් කරන්න ඔන්නෝහෙ දෙනවා කියලා. ඉතින් මේ දවස් ටිකේම මගේ තාත්තිත් ආවේ නෑනේ. ඒ නිසා චුටි බබා ගොඩක් දුකෙන් තමයි ඉන්නේ. ඒ වගේම පාළු වෙනුත් ඉන්නේ. අයියෝ අතපලෝ ඉතින් ඔන්න එකක් ටිකකින් ඉවරුණා. ඔක්කොම සෙල්ලම් ඉතින් මගේ චූටි බබාගේ ටික වෙලාවයි. ඉතින් ඊට පස්සේ මං ආව රෑට දත් නදින්න කියලා. දැන් ඉතින් අපි නිදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. මවුසිත් අපිව කනවා. බීච් මේක ඇතුලෙන් යන්න ඕනේ. ඔව් බීච් ලා ඉන්න එකනේ. හනිකොම්බ එකේනේ. මේක ගිය ඇතුලේ තියෙන්නේ. ඔව් මේ බීච් ලා මේ ගිය ඇතුලට එනවා. හනි අරගෙන. ආයල් අව ගන්න. මවුසිත් වෙහෙසකාරී අද දවසේ ඉවර කරන්න වෙලාව තමයි මේ. දැන් ඉතින් අපි නිදියන්න තමයි ලෑස්ති වෙන්නේ. ඔයාලා හැමෝටම ස්තුතියි. තෙරුවන් සරණයි. සතුටින් ඉන්න.